මං මේ අහන්නේ ඔය ගංජා, සිගරට්, ඔය විවිධ මත්ද්‍රව්‍ය තියෙන අයිස්, කුඩු ඕන එක. දැන් මං මේ ස්පීකරෙන් කියනකොට ඕවා කරන තරුණයන්ට මේ වැහෙනවා ඇතිනේ. මෙලහට අහුමුළු වල ඔය කරනවත් ඇති. මේ ජීවිතේ ඔය වැඩේ ඉස්සරලම පුරුදු වුණේ. එක කොල්ලෙක්වත් ඉන්නවද මේ මත් වෙන්න පෙත්තක් බොන්න ඕන කියලා ෆාමසියෙන් අරගෙන ගිහිල්ලා පෙත්තක් බීපු? දැන් මං මේක කියනකොට මේ තරුණ මහත්තුරු හදවතට තට්ටුවක් දාලා අහන්න ඕන මොකද්ද? මම පළවෙනි මත් පෙත්ත ගත්තේ කොහොමද? යාළුවෙක් කඩලා දීලා තියෙන දාලා බලපන් කියලා. කියනවා ඔබ දෙකක් දාන්න එපා අමාරුවේ එකක් දාපන්ලු. මේ වැරදිච්ච තරුණයෝ කියන්නේ. කුඩු ගහන්න පුරුදු වෙච්ච එක කොල්ලෙක්වත් නෑ හිතිලා තනියම කුඩු පැකට් එකක් අරගෙන ගහපු. කවුද එතන යාළුවෙක් ඉන්නවා. නැති වෙච්ච වෙනසිච්ච හැම තරුණයෙක් පිටිපස්සෙම ඇසුරේ ගැටලුවක් තියෙනවා පින්නතුනේ.